ललित दिशा नायक अमति वरिया मनोद वंदोला दुअगन गिया अंड मुकद अमावास्यन पिलुतुरवा तहगन इन्े तुम आट शक्तिया नतनी सा खाऊ तो क्यों ममा किया वया हंग इंडो न वैट ने वह ललित दिशा नायक तो वहा नाम गारु मांद्री तुमा एंड बहुत है एंड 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 गारु मांद्री तुमा मुलासने आमतान्ने एंड गारु मांद्री तुमार बाद कराने पाओ बाद कराने द हरि ओ ओ उमा तुमार टक्कर पिलितुरु देना इधर से उतमा यांड द पिलितुरु देना गारु गारु मांद्री तुमार बाद कराने पाओ द दंग तुमा क्यों आ पढ़ा किन्हें ओबतुमा क्यों आ ओबतुमा ये पढ़ी कहली देखा है तीन इटवा सुपर तुम्हारे यांड बोला हरे ओबतुमा क्यों आ मैं अपकर सीएट हाथली है का दीप का तमाई वैराद मैं तारंग का रित्य निशा मैं सीएट सीया कपेर दूंना किया ना ना ओबतुमा को सीएट सीया दूंना किया ते कैसे वेता वेलाती है ने रात्तरांग अपेट गानों कोटा मुलु प्रमाणे टेम वागे ना है देंडा बुलुआ मुकद रात्तरांग ओन वेलाक विकुनांडा बुलुआ मेकन कांग इडमा कपेट गाता हो बिल्डिमा कपेट गाता वागे ने में बिल्डिमा कपेट गाता दो बदान में अधिकार ने में विनिश्चकार एक कहती है कोचर अमार तो किया ये वागे अपेक में लिक्विडेट करा नमूत मेक रात्तरांग हर लेस ये कतामाए ये रात्तरांग वाले वैडी वैडी नाय प्रमाण अध्ययन मैं तो माँ महालोको में अपवाद याद दूँ ना महाबैंक वाले महाबैंक को रात्तरांग एक तो करान डोने क्यों मैं काले ये तुम्हारे क्यों हुआ दें मिन्ना मैं एक तमाई प्रश्न है दें मैंने मेवा के उपदेश दिला तमाई हेजिंग एक तात केला उन्हें अरे तेल मिला यह ले आने कोटा मेवा के उपदेश तूना मैं तुम्हारे में वैन पुत्गले गिला उपदेश तूना आपे फाउस फाउसी आमत तुम्हारे क्यों हुआ मैं दें मैं हेजिंग की विषम गहना मैं तेल मिला यह ले आने वाकिला अने हाथ दे ये ने मुकद उन्हें हेजिंग की विषम गहला मास तुनाई डॉलर रेकसिया हाथ ली हटती बिच्चे बैरल लेका डॉलर ती हटा खड़ागन बैठुना खड़ागन बैठीला මේ ඒ සූදුවෙන් අපි කොච්චර පාඩුද ඒ සූදුවෙන් ස්ටෑන්ඩඩ් චාටර්ඩ් බැංකුව වල ඩොලර් මිලියන 60ක් පාඩුයි සිටි බැංකුව වල ඩොලර් මිලියන 60ක් පාඩුයි තවත් ඩොයිච් බැංකුව වල කොහෙද තවත් ඩොලර් මිලියන 100ක් පාඩුයි ලංකා බැංකුව වල පාඩුයි මහජන බැංකුව වල පාඩුයි ඊට පස්සේ ග්‍රීසියේ බැඳුම් කර ගන්නයි කියලා කිව්වා ග්‍රීසියේ බැඳුම් කර ගත්තොත් මේ ලාභය වැඩි කර ගන්න පුළුවන් වෙනවා කියලා මහ බැංකුවේ සංචිතවල. ඒකනේ මෙතුමා කිව්වේ මහ බැංකුවේ සංචිතවල ලාභය වැඩි කර ගන්න තමයි මේ රත්තරන් ගන්න ඒ කියන්නේ. ග්‍රීසියේ බැඳුම් කරවලට මොකද උනේ? කඩාගෙන වැටුණා. කඩාගෙන වැටිලා සාමාන්‍ය ජනතාවගේ සල්ලි වලට මොකද උනේ? ඩොලර් මිලියන බර ගානක් හේදිලා ගියා. එව්වා මහ බැංකුවේ පුද්ගලයෝ ගෙනල්ලා ගෙව්වද? ललित दिशा नायक गारु ऐमतिवरा गेनाला गेहुआ दे ऐमत तत्तंग आरातने कैको कहापु उड़ा पहने पु ऐमति मंत्रीवरा गेना गेनाला गेहुआ दे गेविन है एवा परिप्वे के बाद दे वैडी करला अलग एडी बाद दे वैडी करला रीलोड डे के बाद दे वैडी करला सामान्य मिनिसुंगे इंतमाय गेहुए मैं सूद वार्त क्या मेक ग्रीक බැඳුම් කරේ වේවා හෙජින් ගනුදෙනුව වේවා රත්තරන් ගනුදෙනුව වේවා මේවා මේ සූදු කෙලින සූදු ආර්ථිකයක පේන්න තියෙන දේවල් දැන් මංගාව තියෙනවා ගරු මන්ත්‍රීතුමනි ගෝල්මන් සැක්ස් කියන ආයතනය රත්තරන් ගැන දීලා තියෙන පුරෝකථනය ගෝල්මන් සැක්ස් කියන්නේ මේ ඉතාමත්ම මේ පිළිගත් ආයෝජන බැංකුවක් ඔවුන් කියනවා VC gold ending 2014 at $1,050 an ounce. මේක ඉදිරිපත් කරලා තියෙන්නේ ජූනි මාසයේ 24 වෙනිදා. එතකොට ඩොලර් 1900ට ගත්ත රත්තරන් වලින් මහ බැංකුව ඔවුන් වියදම් කරලා තියෙනවා 2012 අග වෙනකොට ඩොලර් මිලියන 749ක්. उनके दात्त इतनी बात कर लाती है ना मेट्रिक टन दहातुनाए दशम हाया ही देखा अक्तिबिला ती है ना सांचित है ती ये टे डॉलर मिलियन हाथ से हाथलिस नामे का वाटी ना आका में नमूत आधे में ना कोटे डॉलर मिलियन डॉलर एकदास तुंसिया डाडुए लाती है ना रात्तरांग आउंसे ये तो कोटे एक पाडुआ वितराक डॉलर मिलियन एक से हत्ता पहाक के ना डॉलर मिलियन एक से हत्ता पहाक के ना එතකොට ගරු මන්ත්‍රීතුමනි ලලිත් දිසානායක මන්ත්‍රීතුමා කියන විදිහට තවත් ගත්තොත් මේ ගෝල්මන් සැක්ස් කියන විදිහට තවත් රත්තරන් මිල ඩොලර් 1300 ඉඳලා 1050ට බැස්සොත්
ඒ පාඩුව විඳින්නේ කවුද? ලලිත් දිසානායකද? නෑනේ. ඒ නිසා මෙවුවා මේවා ගැන අවබෝධයක් තියෙන මේ පිළිබඳව දන්න උගත් පුද්ගලයන්ට මේ තීරණ ගන්න දෙන්න ඕනේ. දේශපාලනඥයෝ දන්නේ නෑ මේවා ගැන. දේශපාලනඥයෝ මේවට පැටලෙන්න නරකයි. ග්‍රීක් බඳුම් කර ගන්නද? එහෙම නැත්නම් මේ හොටෙල් හෙජ් කරන්නද? නැත්නම් රත්තරන් ගන්නද නැද්ද කියන එක. දැන් බලන්න මේකේ ප්‍රශ්නේ ඕක නෙමෙයි. ඇයි මේ රත්තරන් වල බද්ද වැඩි කරේ? රත්තරන් වල බද්ද වැඩි කරේ කෝටි 70,000ක් ණයට දීලා තියෙනවා ලංකාවේ මූල්‍ය ආයතන සහ අනිකුත් ෆයිනෑන්ස් කම්පැනි ලීසින් කම්පැනි මිනිස්සුන්ට කෝටි 70,000ක් උකසට අරගෙන. දැන් මොකද වෙන්නේ ගරු මන්ත්‍රීතුමා? දැන් මිනිස්සු මේ උකස බේරගන්නේ උකසේ ප්‍රමාණයට වඩා වැඩි නම් ඔවුන්ගේ රත්තරන් ඒ ණයට වඩා රත්තරන් විල මැඩි නම් ඒක බේර ගන්නවා. දැන් මොකද වෙලා තියෙන්නේ? දැන් වෙලා තියෙන්නේ රත්තරන් රුපියල් 50,000ට 55,000ට සවරින් එක උකස් කියලා ගත්තේ. දැන් මේක රුපියල් 30,000ට විතර මේක අඩු වෙලා. එතකොට මොවුන්ට අවශ්‍යතාවයක් නැහැ රත්තරන් ටික බේර ගන්න. රත්තරන් ටික බැංකුවට යන්න දීලා එහෙමත් නැත්නම් උකසට දීපු ඒ පුද්ගලයාට යන්න දීලා සල්ලි වලින් අඩු ගන්නට රත්තරන් සවරිමක් ගත හැකි. එතකොට රුපියල් 55,000ක් ගන්නවා බැංකුවෙන් රත්තරන් ටික පොලියට දීලා ඊට පස්සේ රුපියල් 30,000ට කඩෙන් ගන්නවා රත්තරන්. එතකොට කාටද මේකේ පාඩුව? මේක වෙන්නේ බැංකු කඩාගෙන වැටෙනවා. දැන් මේ බැංකු සහ මූල්‍ය ආයතන කඩාගෙන වැටීම යම් කිසි ප්‍රමාණයකට අඩු කර ගන්න පමණයි මේ බද්ද දාලා තියෙන්නේ. ඒකට පමණයි. කවුරු මෙතන වෙන මොනවා කිව්වත් ඕකේ ආණ්ඩුවට යම් කිසි බද්දක් අය කර ගන්න පුළුවන්. නමුත් ඒ බද්ද බොහොම සුළු ප්‍රමාණයක්. බද්දට වඩා බය වෙලා තියෙන්නේ මේ කෝටි 70,000 නිසා බැංකු කඩාගෙන වැටෙන්න ඉඩ තියෙනවා කියන එක. දැන් මේත් එක්කම අපිට කතා කරන්න සිද්ධ වෙන දෙයක් තමයි මේ රජය ඇත්ත වශයෙන්ම මෙතන නොයෙකුත් ඇමතිලා කිව්වා මේ ආශ්චර්ය කරා සීග්‍රේන් යන මේ රජයක් මේ ගමන පේන්නේ නැද්ද විපක්ෂයට මේවා පේන්නේ නැද්ද කියලා. විපක්ෂයට පේනවා. මට පේන්නේ මේ රජය මේ ලොකු කොම්පැනි කාර්යයන්ට අපේ රට අපේ ජාතිය අපේ සමාජය අපේ ධර්මය අපේ පරිසරය අපේ මහ පොළව කෙලසන්න දූෂණය කරන්න ඉඩ දෙන්නේ. මම මේක මේ විස්තර කරන්න. ඒක තමයි කරන්න හදන්නේ. දැන් වැලිවේරිය ගත්තොත් එතන මොකද වුනේ? ඒක පරිසරයේ දූෂණය කරලා මිනිස්සුන්ට බොන්න වතුර නැහැ. වතුර ඔක්කොම විස වෙලා. දැන් ආරංචි වෙනවා ඔබතුමා දන්නවත් දන්නේ අක්මීමන දොරපේ වැලිකොන්න. ඔබතුමා සමහරට දන්නවා ඇති ඒ පැත්තේ වාතය විස වෙලා. මිනිසුන්ට හුස්ම ගන්න බෑ ඉස්කෝල වල ළමයින් කලන්ත දානවා 10 මාර වෙනකොට 26 දෙනෙක්ට හදිස්සියම පිළිකාව හැදිලා ඒ පැත්තේ ආයතනයක් ඒ පරිසරයේ ඒ මහ පොළොව ජලය දූෂණය කරනවා කියලා කියනවා කිසි කෙනෙක් මේ පිළිබඳව කතා කරන්නේ නැහැ. ඊළඟට අපි දන්නවා මේ chronic kidney disease of unknown origin මේ රජරට පැත්තේ වෙලා තියෙන වකුගඩු රෝගේ නිද්දංගත රෝගය කාලාන්තරයක් තිස්සේ මේ වකුගඩු රෝගේ පැතිරෙනවා. කැඩ්මියම්ද ආසනික්ද ෆ්ලුවොරයිඩ්ද නැත්නම් මේ ග්‍රීන් බ්ලූ ඇල්ගිද කියලා කාලයක් තිස්සේ මේ පිළිබඳව වාද විවාද කරනවා. මං කියවලා බැලුවා අනුරාධපුර රෝහලේ 2004 විතර තමයි මේක ඉස්සෙල්ලම දැනගෙන තියෙන්නේ. අවුරුදු 20ක් විතර වෙනවා දැන් මේක දැනගෙන. මොකද වුනේ? දැන් මේක පැතිරෙනවා. කී දෙනෙක් මැරිලාද? රජ රට විතරද කට්ටිය මැරෙන්නේ? දැන් අපිට කියනවා රටේ අනිකුත් ඇඟවලත් මිනිස්සු මැරෙනවා. දැන් මං හොයලා බැලුවා කී දෙනෙක් විතර මැරෙනවද අවුරුද්දකට? ඔවුන් කියනවා gedara merena kattiyai ispirtala wala merena kattiyai දෙකොල්ලම එකතු කරාම අවුරුද්දට 1400ක් පමණ ජනතාව ජීවිතක්ෂයට පත් වෙනවායි කියලා මේ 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 විස කරලා මහ පොළව මේ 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 කැඩ්මියම් හරි ආසනික් වලින් දැන් මේ වගේ ප්‍රශ්නයක් ඇල් සල්වඩෝ වලත් පටන් ගත්තා. ඇල් සල්වඩෝ වල දුප්පත් උග්ගස් වවන ගොවියොන් මේ විදියට මැරෙන්න ගත්තා. ඔවුන්ට ආරංචි වුණා ලංකාවෙත් මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා කියලා. ඔවුන් හොයලා බැලුවා. අවසානයේදී නෙමෙයි ඉතාලිම ඉක්මන්ට ඔවුන් මේ පිළිබඳව ක්‍රියාමාර්ග ගන්න කටයුතු කරා.
ඔවුන් මේ පිළිබඳව මේකට ප්‍රමුඛතාවය දීලා ඔවුන්ගේ සෞඛ්‍ය අමාත්‍යාංශයේ ඉතා විශාල මුදල් වෙන් කරලා තියෙනවා ගරු සෞඛ්‍ය අමාත්‍යතුමා මේකේ මේ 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 කොද එල් සල්වඩෝර් වල එල් සල්වඩෝර් වල මේ වකුගඩු ප්‍රශ්නය විසඳා ගැනීම සඳහා ඊට පස්සේ මෙත් දැන් කාලයක් තිස්සේ DCD ගැන කතා කරනවා මං සන්තෝෂ වෙනවා අද අපේ ගරු අමාත්‍යතුමා ඉන්න තැන එතුමා වහාම ක්‍රියාත්මක වෙන පරිදි නියෝගයක් දීලා තියෙනවා මේ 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 කිරිපිටි ආනයන මේ తాවකාලිකව නවත්තලා මං හිතන්නේ මේ හොයලා බලන්න කියලා මේ පිළිබඳව අත් වශයෙන්ම DCD ගැන නෙමෙයි ප්‍රශ්නේ මතුනේ නව ශ්‍රීලන්තයේ කිරි චීනයේ ඉන්දියාවේ තවත් රටවල් වල ඒ අර වේ ප්‍රෝටීන් කියන එකක් සම්බන්ධයෙන් තමයි ඔවුන්ගේ ප්‍රශ්න ආවේ නමුත් මේ ජාත්‍යන්තරය ගේන බලපෑමත් එක්ක ලංකාවෙත් කෙසේ හෝ මේ DCD පිළිබඳව වහාම පරීක්ෂා කරන්න කියලා දැන් කමිටුවක් පත් කරලා තියෙනවා මගේ ප්‍රශ්නේ මේකයි මන්ත්‍රීතුමනි කවුද මේ මහ ලොකු ව්‍යාපාරියෝ ව්‍යාපාරිකයෝ කොහොමද ඕන්ට පුළුවන් වෙන්නේ මෙච්චර දාස් ගණන් මිනිස්සු මැරෙනකන් මේ පිළිබඳව රජයක් හැටියට ක්‍රියාමාර්ගයක් නොගෙනන තත්ත්වයට රජයපත් කරන්න හරි ඊයේ හරින් ෆර්නෑන්ඩු මන්ත්‍රීතුමා මං අහගෙනයි කියනවා ජන බලයට වඩා ධන බලය ලොකුයි කියලා හරි ජනතාවට හෙන ගැහුවත් මගේ මොරිෂස් එකේ හරි එහෙමත් නැත්නම් සැන් මරිනෝ වල හරි තියෙන රහස් කිනුම ලොකු වෙනවා නම් එහෙමනම් මට ජනතාවට මොන වුණත් කමන්නේ මගේ සාක්කුව පිරෙන නිසා මං ඒ පිළිබඳව ක්‍රියාමාර්ගයක් ගන්න නැද්දෝ කියන ප්‍රශ්නය අපිට අහන්න වෙනවා ආණ්ඩුවේ දැන් මන්ත්‍රීතුමනි මම කිව්වා මේ රජය එක පැත්තකින් මහ පොළොව ජනතාව සමාජය මහ පොළොව ජනතාව බොන වතුර ටික මේ හුස්ම ගන්න මේ වාතය දූෂණය කරනවා විනාශ කරනවා කියලා අනිත් පැත්තේ මං කිව්වා සමාජය දූෂණය කරනවා විනාශ කරනවා කියලා විනාශ කරන්න ඉඩ දෙනවායි කියලා දැන් අද මම සභාගත කරන්න කැමති ගරු මන්ත්‍රීතුමනි ඔස්ට්‍රේලියන් ෆයිනෑන්ෂල් රිවියු කියන පත්‍රේ ප්‍රධාන පත්‍රය ඔස්ට්‍රේලියාවේ ඒකේ ඊයේ පත්‍රේ අද පත්‍රේ මේකේ තියෙනවා ඊයේ පත්‍රේ තියෙනවා ऑस्ट्रेलियन फाइनेंशियल रिव्यू क्राउन लिमिटेड सीईओ रोवन क्रेंगी एंड सीएफओ केन बार्टन हैव फ्लोन टू श्रीलंका टू डिस्कस अ प्रपोजल टू बिल्ड अ कैसीनो इन कोलंबो अरे दैन කියනවා ඔවුන්ගේ ප්‍රධාන විධායක අධ්‍යක්ෂක සහ මූල්‍ය අධ්‍යක්ෂක ලංකාවට ආවලු මේ ලෝකේ තියෙන ලොකුම කැසිනෝ එකේ ප්‍රධාන විධායක අධ්‍යක්ෂ ලංකාවට ඇවිල්ලා ඔවුන් කොළඹ කැසිනෝ එකක් දැමීම පිළිබඳව සාකච්ඡා කරාලු දැන් අපි දන්නවා මොකක් ගැනද මේ සාකච්ඡා කරන්න කියලා මේ පාර්ලිමේන්තුවට ඇවිල්ලා අර ලක්ෂ්මන් යාපා අබේ ගුරුවර්ධන මගේ මිත්‍ර ඇමතුමා මෙතන නොයෙකුත් වාරයක් කිව්වා නෑ අපි කැසිනෝ එකක් හදන්නේ නෑ අපි ලයිසන් දෙන්නේ නෑ කියලා නමුත් ඔබතුමාගේ වෙලාව කියන්නේ නමුත් මේකේ තියෙනවා ඔස්ට්‍රේලියන් ෆයිනෑන්ෂල් රිවියු එකේ තියෙනවා කැසිනෝ එකක් හදන්න ක්‍රවුන් එකේ ප්‍රධාන විධායක නිලධාරීවරයා ආවලු ඇවිල්ලා දේශපාලනඥයෝ හම්බුණාලු ඔබ මුතුමාවද හම්බුනේ කියලා මම දන්නේ නැහැ. ඔබතුමාගේ කතාවේ ඒකට උත්තරයක් අපි බලාපොරොත්තු වෙනවා. ඒ ඊයේ පත්‍රේ අද පත්‍රේ ඊට වඩා වැදගත් දෙයක් තියෙනවා ඕස්ට්‍රේලියාවේ ප්‍රධාන පුවතක්. මොකද්ද තියෙන්නේ? Crown gives no details on Sri Lanka project. CEO Crown CEO Rowan Craigie has returned from his trip to Sri Lanka to meet government officials. කවුද government officials හම්බුනේ? Singing the praises of the island nation apo lanka gana ithamathma honda guna varnana karagaralu e casino company pradhana vidhayaka adhyakshaka varaya australia wata nawata giye ohugen ahuwama ohu kiwalu api e pilibandawa kisima deyak australia ave maadhyata katha karanne naha kiyala mokadda me karanna yanne australia ave maadhyata oun kiyenawa na api obulata katha karanne ape me පාර්ලිමේන්තුවේ දරු ඇමතිතුමා අපිට කියනවා නෑ එහෙම කැසිනෝ එකක් කරන්නේ නෑ කියලා. නමුත් සියලුම දෙනාම දන්නවා අතිවිශාල කැසිනෝ එකක් කරන්න යනවා කියලා. ගෝඨාභය රාජපක්ෂ අති මේ ආරක්ෂක ලේකම්වරයා Sunday Times පත්‍රයේ කියලා තිබ්බා. ගරු ලක්ෂ්මන් යාපා අභිවර්ධන මහත්තයා. බිල් එක පාර්ලිමේන්තුවට එකට ගේනවා ඔබතුමාට සම්පූර්ණ විස්තර අපි දෙනවා. එතන ඔබතුමාට කතා කරන්න පුළුවන් ඒක. හොඳයි. පොයින්ට් අබවුට් කරන්න. හරි. එතන ගෝඨාභය රාජපක්ෂ ලේකම්වරයා කියනවා
මම කිව්වලු කැසිනෝ එක එතන ගහන්න එපා තව යාර ගාන පස්සර ගිහිලා ගහන්න කියලා මොකද එතන ගැහුවොත් මේ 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 බේරේ බේරේ මේ වැව ලස්සන්ට පේන්නේ නැල්ලු එතන ගහනවා නම් ඒක මේ එක එක U shape එකකට ගහන්න නැතුව කුළුණු දෙකක් හැටියට කැසිනෝ එක ගහන්න කියලා එතුමා කිව්වලු එහෙම කියලා Sunday Times මේ පෙරේද Sunday Times පත්‍රයේ තිබ්බා. එතකොට එතුමම කියනවා, "ඔව් මෙතන කැසිනෝ එකක් ගහනවා. අපි කිව්වේ කැසිනෝ එක තව පොඩ්ඩක් එහාට කරලා ගහන්න. එතකොට අපේ view එක block වෙන්නේ නැහැ කියලා." මොකද්ද මේ කතාව? එතකොට කවුද මේ official? මේ ප්‍රතිපත්ති සකස් කරන්නේ රජයේ ඇමතිවරුද? එහෙමත් නැත්නම් රජයේ සේවකයෝද? කවුද මේක කරන්නේ? කවුද ඇත්ත කියන්නේ? මේවා एक तमाय मामा क्यों है गारु मंत्री तुम्हाने मेतना खोले वही लग किएने का माउंट में जन्ना वेना में गोल मेडल लगा इच्छा रण मिनिस्टर टो खोले वहाँ न दक्षाई खाऊं तक गिहिल लग क्यों है महानायक हाम दुरान टे अने महानायक हाम दुराने अपि कैसीनो आरिंडा देने ना अपि लाइसेंस देने ना तब मुकाते समाज विनाश කරන්න නෙමෙයිද මේ කැසිනෝ එක ගේන්න හදන්නේ කියලා අපිට ඔබතුමාගෙන් අහන්න සිද්ධ වෙනවා ජනතාවට වස කවන වස පොවන වස හුස්ම ගන්නවන මේ ජනතා මේ ආණ්ඩුව හරි රට සමාජය ජාතිය ධර්මය දූෂණය කරාට මොකද වෙන්නේ ඒකේ මොකද්ද තියෙන ඔවුන්ට එක ගැන හිතන්නවත් අවශ්‍යතාවයක් නැහැ ඉස්සරණ මම කිව්වා ඕගොල්ලෝ කැසිනෝ ගේනවා නම් ඒ කැසිනෝ වලට ලයිසන් ක්‍රමයක් ඉදිරිපත් කරනවා නම් එව්වා ජන ශූන්‍ය තැන් වල ගිහිල්ලා ස්ථාපනය කරනවා නම් එහෙමනම් මේක නේ අපිට සාකච්ඡාවක් කරන්න පුළුවන් කියලා දැන් එහෙම කන්නේ දැන් මේ මේ ඕස්ට්‍රේලියානු කාර්ය චන්ඩියා වගේ එන්නේ චන්ඩියා වගේ ඇවිල්ලා मेके थियन मम कियवर मंत्रुमा पेरेदा मे मे समय ये ऑस्ट्रेलिया प्रधान पुवत्पते थे कथा द श्रीलंकन गवर्नमेंट मे कि मे किया मे क्राउन ने के प्रधान विधायक अध्यक्ष इलान दे लंका इलाने कीलतीन दे द्रीला द कंपनी वुड लाइक टू सेक्यूर फेवरबल टैक्स एंड रेग्युलेटरी ट्रीटमेंट मुखादे मेहादया मेहादया कियन लंकावट अविल्ला ऊट බදුන් රහිත කැසිනෝ එකක් දාන්න කියලා රජයට කියනවලු ජනතාවගේ නියෝජිතව හැටියට අපි මේවා පිළිබඳව මේවා වෙනුවෙන් සටන් කරන්න ඕනේ ජනතාව වෙනුවෙන් මොකද ජනතාව සටන් කරොත් මොකද කරන්නේ වෙඩි නොවදින ඇඳුම් ඇඳගෙන ඇවිල්ලා ඔළුවට වෙඩි තියනවා ඒක තමයි කරන්නේ ජනතාවට දැක්කනේ මමත් ගියා එක මල ගෙදරක අසරණ වයස 17 ළමයා වැඩි තියලා ඔළුවට ජනතාවට කරන්න බෑ ජනතාවට ගහනවා මාධ්‍යයට මොකද කරේ මේවා ජනතාවට ගෙනියන්න හදනකොට මාධ්‍යයට ගහලා කකුල් කඩලා ඔවුන්ගේ කැමරා කුඩු පට්ටම් කරලා රජය ජැක්බූට් ක්‍රමයට තමයි වැඩ කරන්නේ දැන් බලන්න දැන් බලන්න මේක හොඳ කතාවක් මම මේක ඉතාමත්ම ඕනකමින් කියන්නේ ඉතාමත්ම ඕනකමින් කියන්නේ ගිය සතියේ මම ගියා විවාදයක लक्ष्मण ඇමතුමත් ඇවිල්ලා හිටියා විවාදයට ගිහිල්ලා ඒ විවාදය කරන්න කාමරයට යන්න කලින් දැන් පවුඩර් එහෙම ගාලා අපෝ දැන් තියලා තියෙන පුද්ගලයෙක් ආවා පුද්ගලයෙක් ඇවිල්ලා මගේ ඇඟට තට්ටු කරා තට්ටු කළා මගෙන් ඇහුවා ආ අද මොකද්ද කැසිනෝ එක ගැන කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මං කිව්වා තමුසේ කවුද මගෙන් අහන්න ඔන්න මම වගකීමෙන් කියන්නේ මේ පාර්ලිමේන්තුවේ සභාගමේදී කැසිනෝ කාර්යයේ ගෝල බාලෙක් මගේ ඇඟට තට්ටු කරලා මට කියනවා අපි බලන් ඉන්නවා ඔය මොකද කියන්නේ කියලා. ඇයි අපිට වෙඩි තියන්නද? ඊළඟට කතා කරවති. And I want to say this in English. Let it be clear to James Packer that intimidation will not work. If you did this in Australia, Mr. Packer, you will go to jail.
and you wouldn't even dream of doing such a thing in Australia. I tell Packer, do not try this again. You may be planning on doing a billion-dollar business. I may be a small fry, but you cannot intimidate a member of parliament of this sovereign country. I have all the right to express our opinions, to fight on behalf of the people, to make sure that Mr. Packer pays taxes. He can't send his henchman to shove me around and intimidate me. Honorable member, now please wind up. Right. And if, and I want to say this, anything were to happen to me, and I say this today in this chamber, please remember what I said today. If anything were to happen to me, so you can tell Mr. Packer to back off. I am telling him, I'm telling this country, I'm telling Mr. Packer, I don't know him personally, but that is not the way to deal with this. Do not send people to me, push me around, and try to intimidate me. That will not yes, work. Yes, yes, honorable member, now please wind up. Right. Vinadiyai, tham Vinadiyai wind up karna. අවසාන වශයෙන් කියන්න තියෙන්නේ මේ දූෂිත ව්‍යාපාරිකයන්ට ගිය සතියේ මම කතා කරනකොට මේ චෙලීනා ගැන අක්කර 29ක ඉඩමක් චෙලීනා කියලා රුපියල් 30 ආයතනයකට දෙන්න උත්සාහ කරනවා කියලා මේ සභා ගැබේදී අපි එළිදරව් කරා. අපි ජනාධිපතිවරයාට ස්තුතිවන්ත වෙනවාද? විනාඩිය දෙන්න කියන්න. ඒ කතාවෙන් පස්සේ ජනාධිපතිවරයා ඒ කැබිනට් සංදේශයට ඔවුන්ගේ ඔහුගේ නිරීක්ෂණ ඉදිරිපත් කළා තියෙනවා මේ නිරීක්ෂණ වල කියනවා මේ අගනුවර ඉතා ඉහළ වටිනාකමකින් යුතු ප්‍රදේශයක විශාල භූමි භාගයක් අතුරු ආයෝජකයන් සොයාගෙන සංවර්ධනය කිරීමට යටත්ව එක ආයෝජක වෙත බෙදා දීම ප්‍රායෝගික සලකා බැලීමේදී අසාර්ථක ව්‍යාපෘතියකට හේතු වන බව නිරීක්ෂණය කරමි එතකොට අපි මෙතන ජනතාව වෙනුවෙන් මේ පාර්ලිමේන්තුවේ ගෙනියන සටනේ ධනාත්මක ප්‍රතිඵල තමයි මෙවුවා ඒ පැත්තෙන් කියනවා විපක්ෂය මොකද්ද කරන්නේ මේක තමයි විපක්ෂය කරන්නේ අපි විපක්ෂයේ ජනතාව වෙනුවෙන් ඔවුන් වෙනුවෙන් මෙතන කතා කරනවා අපිට පුළුවන් නම් ප්‍රතිපත්ති වෙනස් කරන්න අනේ එතන තමයි විපක්ෂයේ ජාග්‍රහණය හොඳයි හොඳයි ගරු මන්ත්‍රීතුමා අවසන් කරන්න ගරු මන්ත්‍රීතුමා මගේ කතාව දැන් මම අවසන් කරන්න සූදානම් වෙනවා නැවතත් මම කියන්න ඕනේ මේ අපේ රට අපේ ජාතිය අපේ මහ පොළව අපේ සමාජය දූෂණය කරන්න මේ ධන බලය තියෙන ව්‍යාපාරිකයන්ට බාර නොදී ජනතාව වෙනුවෙන් මේ ආණ්ඩුව වැඩ කටයුත්තක් කරොත් හොඳයි හොඳයි බොහොම ස්තුතියි